Hello everyone. Welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමේදී මම ඔයාලට කියලා දෙන්නේ එදා කියලා දුන්න පාඩමේ ඉතිරි කොටස. මතකද? I'm dreaming of. ගොඩක් අයට ප්‍රශ්නයක් තිබුණා dreaming of කිව්වට පස්සේ හැම වෙලාවෙම එන්නේ being කියලා විතරද? අන්න ඒක හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම යම් පුජ්‍යලයක වෙන්න සීන දකිමින් ඉන්නවා කියලා කියනකොට අපි අනිවාර්යෙන් කියන්න ඕනේ dreaming of being කියලා තමයි. B E I N G. Be a doctor වෛද්‍යවරයෙක් වෙන්න. එතකොට වෛද්‍යවරයෙක් වීම කියන අර්ථය ගන්නේ ing එකතු කරලා be කියන ක්‍රියාවට. ඒ නිසා තමයි කියන්නේ I'm dreaming of being a doctor. අපි මේ සම්බන්ධව ඒ වගේම මේ වගේ උදාහරණ පළවෙනි වීඩියෝවේදී මේ පාඩමේ පළවෙනි කොටසේදී සාකච්ඡා කළා. ඒ නිසා දැන් කතා කරන්නේ විවිධ ක්‍රියාපද ඒ සඳහා යොදා ගන්න පුළුවන්ද බැරිද සම්බන්ධව. එහෙමනම් විවිධ ක්‍රියාපද යොදා ගන්න පුළුවන්. අදාළ ක්‍රියාපදයට ing එකතු කිරීමෙන් වාක්‍ය රටාවට හානියක් නොවන පරිදි පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද? මම අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන්න සිහින දකිමින් ඉන්නවා. මම අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන්න සිහින දකිමින් ඉන්නවා. කොහොමද කියන්නේ? I'm dreaming of starting a new business. I'm dreaming of starting a new business. මම අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න සිහින දකිමින් ඉන්නවා. I'm dreaming of starting a new business. හොඳයි. අපි කොහොමද කියන්නේ මම විදේශගත වෙන්න කතා කරන භාෂාවේ රට යන්න හීන දකිමින් ඉන්නවා. I'm dreaming of going abroad. I'm dreaming of going abroad. කෙනෙක් නිශ්චිත රටකටම යන්න සිහින දකිමින් ඉන්නවා. අපි හිතමුකෝ ඕස්ට්‍රේලියාවට කියලා. එතකොට කොහොමද කියන්නේ? I'm dreaming of going to Australia. අන්න එතනදී to කියන preposition එක අපිට අවශ්‍ය වෙනවා. I'm dreaming of going to Australia. තව නිවාඩුවකට හෝ යම් සංචාරයකට ඕස්ට්‍රේලියාවට ගිය කෙනෙකුට හිතෙනවා මෙහෙම. මට ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන්න තියෙනවා නම් මට ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන්න තියෙනවා මම ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන්න සිහින දකිමින් ඉන්නවා. තාම වැඩි හරියන්නේ නෑ යාට. I'm dreaming of living in Australia. I'm dreaming of living in Australia. ලොකු කම්පැනි එකක වැඩ කරන්න හීන දකිමින් ඉන්න අයත් ඉන්නවනේ. එතකොට කොහොමද ඒක කියන්නේ? I'm dreaming of working in a big company. I'm dreaming of working in a big company. I'm dreaming of getting a job in the private sector. I'm dreaming of සමහර අය හීන දකිමින් ඉන්නවා රජයේ රැකියාවක් ගන්න. අපි සරල භාෂාවෙන් කොහොමද මේක කියන්නේ? I'm dreaming of getting a job in the state sector. I'm dreaming of getting a job in the state sector. බොහොම සරලව කියනවා නම් I'm dreaming of getting a government job. I'm dreaming of getting a government job. මම හීන දකිමින් ඉන්නවා ඉංග්‍රීසි කතා කරන්න. හැමෝගෙම හීනේ මේකයි. ඒ නිසානේ ඔයා මේ වීඩියෝ නරඹන්නේ. වඩාත් හොඳින් කතා කරන්න පුරුදු වෙන්න. I'm dreaming of speaking in English. I am dreaming of speaking in English. මම ඉංග්‍රීසියෙන් කතා කරන්න හීන දකිමින් ඉන්නවා. චතුර විදිහට කතා කරන්න හීන දකිමින් ඉන්නවා. I am dreaming of speaking in English fluently, very fluently. I am dreaming of speaking in English very fluently. අන්න ඒ අයට අද දවසේදී මම අපූර්ව දෙයක් පෙන්වනවා. බොරු නෑ, මවල නෑ, එඩිට් කරලා නෑ. පෙර සූදානමක් ඇතුව කටපාඩම් කරවලා නෑ. අද දවසේදී
මම හිතන්නේ මගේ වීඩියෝස් වල ප්‍රථම වතාවටයි මේ ඉදිරිපත් කිරීම කරන්නේ පාසල් යන දරුවෝ හැරුණුකොට. හොඳයි. මම වැඩි කතා නැතුව ඒ කවුද කියලා පෙන්වන්නම්. මගේ එක පන්තියක ඉගෙන ගන්න තවත් එක අතිදක්ෂයෙක්. Hi everyone, I am Shajit Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. One day I saw a video clip on YouTube called Saman Yapa. I watched it. I was mesmerized to see the way of his narration, his pronunciation, and his solemn voice. At that moment, I thought he is the most suitable instructor for me to get improve my knowledge. By sending a small message to WhatsApp, I joined his classes. I got to improve my knowledge within short period. The specialty I see in these classes, the opportunity we have to speak in English. No matter how much knowledge we have, if you don't have opportunity to speak in English or practice it, we can't handle this language as we wish. If you join Saman Yapa classes, you can find all these opportunity. So, if you really want to get improve your knowledge within short period like me, the Saman Yapa sir is there to help you. By taking part in his classes, you can get more beneficials. Why I say so? Because I know how I got to improve my knowledge by participating in his classes. That's why I mentioned you to participate in his classes and get the beneficial of it. You have the opportunity. Try once and feel the difference. I wish you all the best and good luck. Thank you. මාගාව බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ. අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක් මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නැහැ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් ඔයා කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන එකේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.